මේ වෙනකොට අපි ඇත්තටම සාමාන්‍ය නඩත්තු කිරීමට එහා ගිහිල්ලා යම්කිසි සංරක්ෂණ ව්‍යාපෘති ආරම්භ කරන්න කටයුතු කරනවා. මේ ආකාරයෙන් පවත්වගෙන යන්න මුදල් වල ගැටලුවක් අපිට නැහැ. අපිට කොවිඩ් වලට කලින් තිබ්බ ආදායම් තත්ත්වය තමයි සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුවේ බිලියනයකට ආසන්න මුදල් ප්‍රමාණයක් 2018-19 වර්ෂවලදී. නමුත් කොවිඩ් තත්ත්වය සහ ඒ තිබුණු වාතාවරණය උඩ වසර 3ක වගේ කාලයක් තුලදී ආදායම ඉතාමත් අඩු වුණා. නමුත් 2023 වර්ෂයේදී අපි නැවතත් ආදායම බිලියනයකට වැඩි ප්‍රමාණයක් උත්පාදනය කරලා තියෙනවා. දැන් වෙනකොට ලාභ ලැබීමට වියදම පියවා ගැනීමට පුළුවන් මට්ටමේ ආයතනයක් බවට පත් වෙලා තියෙනවා.